හරි ළමයි අපි 2020 තමයි අද සාකච්ඡා කරන්න තියෙන්නේ 2016 17 18 19 ඔක්කොම ටික ඉවර කරා. එතකොට අපි තාම දෙවෙනි පාඩමට අදාළ ප්‍රශ්න ටික තමයි සාකච්ඡා කරන් යන්නේ. තුන්වෙනි පාඩම තාම ක්ලාස් එක ඉවර කරේ නැහැ. හෙට ඉවර කරනවා. ඒක ඉවරුණ හැටි ආපහු තුන්වෙනි පාඩමේ ප්‍රශ්න මුලින්ම ඩිස්කස් කරන් යනවා. හරි? ගන්න 2020 ලෙවල් පේපරේ. 2020 ඔක් කරලා නැත්නම් දැන් ඔන්න මාත් එක්ක කරන්න ගන්න MCQ එකට මම විනාඩියක් හරි වඩ දෙන්නම්. වීඩියෝ එක ස්ටොප් කරලා MCQ එක කරලා ඊට පස්සේ මාත් එක්ක ආන්සර් එක බලන්න එන්න. හරි? 2020 ගන්න දෙවෙනි පාඩමට අදාළ ප්‍රශ්න තියෙන්නේ MCQ පස්වෙනි එකේ ඉඳන්. MCQ පහේ ඉඳන් එන්න. පස්වෙනි ප්‍රශ්නෙන් අහනවා ඉල්ලුම් නීතිය කියන්නේ මොකක්ද කියලා. පොඩි ළමයෙක්ට කිව්වොත් කියයි. මොකද්ද? ඉල්ලුම් නීතිය කියන්නේ ළමයි ඕකෙදි මුලින්ම ලියන්න ඕනේ උපකල්පන දෙක. අනිවාර්යෙන් උපකල්පන දෙක ලියන්න. ඔය ලියද්දි කොහෙන්වත් පේපරේ බලන කෙනාට වගේ ලකුණු කපන්න බැරි විදිහට තමයි ආන්සර් එක ලියන්න ඕනේ. මොකද උපකල්පන දෙක අපේ පාඩමේ යම් නිශ්චිත අවස්ථාවක. නැත්නම් අපි කියනවා සමහර අය යම් දෙන ලද අවස්ථාවක කියලා. කැමති එක. යම් දෙන ලද අවස්ථාවක අනිත් එක මිල හැර. මිල හැර අන්සාධක ස්ථාවරයි. අන්සාධක ස්ථාවරව තිබියදී. හරි ඔක තමයි උපකල්පන දෙක. යම් නිශ්චිත අවස්ථාවක නැත්නම් යම් දෙන ලද අවස්ථාවක මිල හැර ඉතුරු සාධක ටික ස්ථාවරයි කියලා. හරි මම පොඩි කාරණාවක් කියලා දෙන්නම් ඒ ඉතුරු සාධක ටික ස්ථාවරයි කියලා උපකල්පනයක් කියන්නේ කියලා. සාමාන්‍යයෙන් අපි ඉකෝනොමි ඉගෙන ගන්න ගොඩක් උපකල්පන මත පදනම් වෙච්ච විෂයන්නේ. හිතන්නකො ළමයි ඉල්ලුම් තීරණය කරන සාධක තියෙනවානේ. සලකා බලන භාණ්ඩයේ මිල, සම්බන්ධිත භාණ්ඩවල මිල, පාරිභෝගික රුචිය, පාරිභෝගික ආදායම, අනාගත අපේක්ෂා. හරි? ඔය වගේ සාධක ගොඩක් තියෙනවා. හිතන්න ඔය සාධක ටික ඔක්කොම එකසරේ වෙනස් වුණා. හරි දෙකේ නෝන මම මේ කියන එකට උත්තරේ දෙන්න. මිල සලකා බලන භාණ්ඩයේ මිල වැඩි වෙනවා ආදේශන වල. අනාගත මිල වැඩි වෙනවා. අවසාන බලපෑම ඉල්ලුමට වෙනවා. කියන්න බෑ. හැයි ඔක්කොම සාධක එක සැරේ වෙනස් වුණොත් මට කියන්න අමාරුයි අවසානයේදී මොකද වෙන්නේ කියලා සංකීර්ණයි. හරි? ඒ නිසා තමයි අපේ අධ්‍යයනයේ පහසුව පිණිස මිල හැරිතුරු සාධක ටික ස්ථාවරයි කියලා කියන්නේ. එතකොට අපිට ලේසියෙන් ගණනය කිරීම කරට නිගමන වලට එළවෙන්න පුළුවන්. හරිද? ඔන්න උපකල්පන දෙක. ඊළඟට ඉල්ලුම් නීතිය කියන්නේ මොකද්ද? මිලත් ඉල්ලුම් ප්‍රමාණය QD කියන්නේ quantity demand ඉල්ලුම් ප්‍රමාණයත් අතර තියෙන මොන සම්බන්ධයද? ප්‍රතිලෝම සම්බන්ධය. ප්‍රතිලෝමයි කියන්නේ ඉල්ලුමේදී මං කිව්වා ඔයා හිතන්න ඕනේ පාරිභෝගිකයෙක්ගේ පැත්තෙන්. හරි? ඔයා කැමති කඩේට ගිහිල්ලා බඩු ගද්දී මිල අඩුවෙන් තියනවද මිල වැඩියෙන් තියනවද? සාමාන්‍ය පාරිභෝගිකයෙක් දෙයට. හරි? ඔයා කැමති මිල අඩු බවන්ට. මිල අඩු බවන්ට කොහොම කරන්නද? ඉල්ලන ප්‍රමාණය වැඩි. මිල වැඩි වුණා ඉල්ලන ප්‍රමාණය අඩුයි. හරි? ආන්න ඕක තමයි ඉල්ලුම් නීතිය කියන්නේ. මොකක්ද? යම් නිශ්චිත අවස්ථාවක මිල හරන් සාධක ස්ථාවරව තිබියදී මිලත් ඉල්ලුම් ප්‍රමාණයත් අතර තියෙන ප්‍රතිලෝම සම්බන්ධය. දැන් බලන්න අපේ උත්තරේ. හරි. දැක්කද මම උත්තරේ හිතන විදිහ හැමතිස්සෙම ප්‍රශ්න කියවලා මම දන්න තියරි එක කොහෙන් හරි ලියාගෙන ඊට පස්සේ තමයි මම උත්තර ටික බලන්නේ. නැත්තම් ඔයා ප්‍රශ්න කියලා උත්තර පහක් කියුවට පස්සේ ඔයා දන්න දේ උනත් ඔයාලට පොඩ්ඩක් මේ අංශුව වෙන්න පුළුවන්. හරි? බලන්න පළවෙනි එක. භාණ්ඩයක මිල අඩුවීමක් ඉල්ලුම් වක්‍රය වමට රිටර්න් කරන බව. ඒකද ඉල්ලුම් නීතිය නෝනවා. මෙතන ඉල්ලුම් නීතිය දෙක. අනිකුත් කරුණ වෙනස් තිබියදී භාණ්ඩයක මිල ඉහළ යාම ඉල්ලුම් ප්‍රමාණය පහළ යන බව. එහෙනම් පස්වෙනි එකේ ආන්සර් එක දෙක. ප්‍රතිලෝම සම්බන්ධය ඇදිලා. තුන බලන්න. අනිකුත් කරුණ වෙනස් තිබියදී මිල ඉහළ යන විට ඉල්ලුම් ප්‍රමාණය ඉහළ යන. එතකොට තියෙන ප්‍රතිලෝම සම්බන්ධය නෙමෙයි ළමයි. ප්‍රතිලෝම සම්බන්ධයක්. ඒ කියන්නේ අසමාන ලකුණු දෙකක්. මොන අතරද? මිල ඉල්ලුම් ප්‍රමාණය අතර. ඒ නිසා තුන්වෙනි එකත් දෙන්නේ. හතරවෙනි එකේ තියෙන මිල අඩුවීමත් ඉල්ලුම් වක්‍රය දකුණට විතර්ණීමක් ඒව සම්බන්ධ අපි කතා කරන්නේ. පස්වෙනි එකේ තියෙන්නේ වමට විතර්ණීමක් විතර්ණීම සම්බන්ධ කතා කරන්නේ. ඉල්ලුම් නීතිය කියන්නේ මෙන්න මේකට. හරි? පහට උත්තරේ දෙක. ඊළඟට ගන්න 6 වෙනි MCQ එක. 6 වෙනි එක කළා නැත්නම් දැන් කරන්න අගල වීඩියෝ එක ස්ටොප් කරලා ඊට පස්සේ බලන්න. තනියෙන් කරන්න කරන එක තමයි හොඳ. තනියෙන් කළා මාත් එක්ක ඔයගේ උත්තරේ හරිද කියලා බලන්න. හරි බලන්න. කිසියම් භාණ්ඩයක් ඉල්ලුම් කරන ප්‍රමාණය. මම ඕක අනන්තව කියලා දුන්නා. හරි? ඉල්ලුම් ප්‍රමාණය කියන්නේ මොකද්ද?
හොඳට අහගන්න ළමයි. ඉල්ලුමයි අපිට ඉස්සරහට තියෙනවා මං හිතන්නේ ප්‍රධාන ප්‍රශ්නයක්. ඉල්ලුමයි ඉල්ලුම් ප්‍රමාණය අතර තියෙන වෙනස තමයි ඉල්ලුම කියන්නේ සමස්ත මිල ගණන්. විවිධ මිල ගණන්. විවිධ මිල ගණන්. ඒ කියන්නේ මේ සමස්ත ඉල්ලුම් වක්‍රම මේ ලක්ෂය ඔක්කොම එකතු වුණාට පස්සේ සමස්ත වක්‍රයටම අපි කියන විවිධ මිල ගණන්. මේ විවිධ මිල ගණන් සමස්ත වක්‍රයම පෙන්වන්නේ ඉල්ලුම. ඉල්ලුම් ප්‍රමාණය කියන්නේ තමයි තනි නිශ්චිත මිලක්. තනි මිලක්. නැත්නම් අපි කියනවා නිශ්චිත මිලක්. එක ලක්ෂයක්. ඒ කියන්නේ මේ සමස්ත ඉල්ලුම් වක්‍රේ එක තැනක්. එක ලක්ෂයක් විතරයි. නිශ්චිත මිලක්. හරිද? එහෙනම් ඉල්ලුම කියන්නේ මේ සමස්ත වක්‍රයටම නැත්නම් විවිධ මිල ගණන් කියන එකට. ඉල්ලුම් ප්‍රමාණය කියන්නේ තනි නිශ්චිත මිලක් නැත්නම් මේ ලක්ෂයක් කියන එකට. දැන් බලන්න ප්‍රශ්නේ. යම්කිසි මිලකදී පාරිභෝගිකයන් විසින් මිලදී ගැනීමට සැලසුම් කරන ලබන ප්‍රමාණය. හරි පළවෙනි එකේ මට ආන්සර් එක පේනවා 6ට 1. මේ යම්කිසි මිලකදී කියලා කියන්නේ මොකද්ද? තනි නිශ්චිත මිලක්. ඉල්ලුම් ප්‍රමාණය ගැන අහන්නේ. දෙවෙනි එකේ නැත්තේ ආදායම් මට්ටමේ ස්වාධීනව ඒකි. ඔන්න ඔක බැරිය හිතා ගන්න. මේක ලියා ගන්න බැරිය ඈ. මම හිතන්නේ මම මේ උගන්නන මේ 955 වෙනි පාර. හරිද? හරි. ඔය දෙවෙනි ප්‍රශ්නේ තේරෙන්නේ නැත්නම් බලන්න. ආදායම් මට්ටමේ ස්වාධීනව පිළ. හරිද? හරි. මම QD ශිතය ලියන්න ඔයගොල්ලෝ මතක් කරගන්න. QD ශිතය මොකද? Q සමාන FD රඳා පවතිනවා. PX PN Y T N N EXO. හරි? මෙන්න මේවට කියනවා අපි ඉල්ලුම් තීරක. ඉල්ලුම් තීරණය කරන සාධක. මේ PX කියන්නේ සලකා බලන භාණ්ඩයේ මිල. PN කියන්නේ සම්බන්ධිත භාණ්ඩවල මිල. Y කියන්නේ ආදායම. T කියන්නේ රුචිය. N කියන්නේ ගැනුම් කරුවන් සංඛ්‍යාව. EX කියන්නේ අනාගත අපේක්ෂා. O කියන්නේ අද. QD කියන්නේ ඉල්ලුම් ප්‍රමාණය. මේකනේ ඉල්ලුම් ශීතයේ මතකද ඔයගොල්ලන්ට අපි කරා. හරි? එතකොට ළමයි මේකේ ස්වාධීන විචල්යන් සහ පරාධීන විචල්යන් කියනවා. හරි? ඒ කියන්නේ මම ඔයාලට කලිනුත් කිව්වා මේකේ ස්වාධීන කියන අපි ස්වාධීනයි කියන්නේ මොකද්ද? ස්වාධීන රූපවාහිනී. හරි? ස්වාධීනයි කියන්නේ මොකද්ද? කාගේවත් පැත්තකට නෑ. තනියම තමන්ගේ ස්වාධීන තීරණ තමන්ට ඕන විදිහට වෙනස් වෙනවා. හරි? QD ද තමන්ට ඕන විදිහට වෙනස් වෙන්නේ මෙයාද? මේ තීරක ටික. තීරක ටික ළමයි. මෙයා තමයි ස්වාධීන විචල්යන් ටික. හරි ඔයා දන්නේ නැතයි කියලා ගන්න. ස්වාධීන විචල්යන් ටික තමයි මේක. ඇයි ඒ? මිල යාට ඕන විදිහට වෙනස් වෙනවා. ආදායම යාට ඕන විදිහට වෙනස් වෙනවා. ටේස්ට් එකත් එහෙමයි. ගණන් කරන සංඛ්‍යාව මේ ඉල්ලුම් තීරක ටික ස්වාධීනයි. ඒගොල්ලන්ට ඕන විදිහට වෙනස් වෙනවා. මෙන්න මේගොල්ලෝ වෙනස් වුණාට පස්සේ එයා දිහා බලලා එයා මත යැපිලා මේ QD වෙනස් වෙනවා. මෙයා තමයි පරාදීන එක්කෙනා යැපෙන එක්කෙනා. ඇයි ඒ? උදාහරණයක් කියන්න. හරි? පාරිභෝගික ආදායම වැඩි වෙද්දී එයාට ඕන විදිහට වෙනස් වුණා. ඒ වෙද්දී ඒක දිහා බලාගෙන ඉල්ලුම් ප්‍රමාණය වැඩි කරනවා. රුචිය වැඩි වෙනවා. එයාට ඕන විදිහට වෙනස් වුණා. රුචිය වැඩි වෙන නිසා තමයි ඉල්ලුම් ප්‍රමාණය වැඩි වෙන්නේ. මේගොල්ලෝ කැමති විදිහට ස්වාධීන වෙනස් වෙනවා. එයා මත ඩිපෙන්ඩ් වෙනවා මේ QD කියන එක. මේගොල්ලෝ ස්වාධීනයි මෙයා පරාධීනයි කියලා මතක තියාගන්න. නැත්නම් පරායත්ත කියලා කියනවා. යැපෙනවා කියන එක. හරි ඒක කියනවා මිලෙන් පාරිභෝගික ආදායම මට්ටමේ ස්වාධීන වූවලු. හරි? ඉල්ලුම් ප්‍රමාණය කියන්නේ ස්වාධීන එකද නෑ පරාධීනයි. යැපෙන කෙනෙක්. මේගොල්ලෝ මත ඉල්ලුම් තීරක මත යැපෙන කෙනෙක්. හරි? ඒ නිසා හයිට උත්තරේ 2 තුන්වෙනි එක ගන්න බෑ. සැලසුම් වලින් ස්වාධීන ඕකේ. මම කව ස්වාධීන දෙයක් නෙමෙයි. මේක පරාධීන කෙනෙක්. සෑමිතම සමතුලිත ප්‍රමාණයට සමාන වෙන්නේ නැහැ. හැම අවස්ථාවෙම අසමතුලිත අවස්ථා තියෙනවා. අපි කතා කරන උපරිම මිලම මිලේ පාඩමේ. විද මිලයන්නේදී පාරිභෝගිකයන් මිලදී ගැනීමට කැමති ප්‍රමාණය. හරි? ඔන්න ඕකටත් ගොඩක් අය ආන්සර්ස් ගහලා ඉතින් 6ට 5. මොකක්ද ඒකේ වැරද? ඉල්ලුම් ප්‍රමාණය කියන්නේ විවිධ මිල ගණන් නෙමෙයි නිශ්චිත මිලක්. හරි? ඉල්ලුම කියලා වුණා ඒ උත්තරේ හරි. එහෙනම් 6ට උත්තරේ 1. 7 වෙනි MCQ එක ගන්න. 7 වෙනි එක. 7 වෙනි එකෙන් අහලා කියනවා X භාණ්ඩයේ සැපයුම් කළ ලබන ප්‍රමාණය වැඩි වීමට. හරි. සැපයුම. මම කිව්වා සැපීමේදී ඔයා හිතන්න ඕනේ බිස්නස් එකක් තියෙන මිනිස්සෙක්. ඔය නිෂ්පාදකයෙක්. හරියා. එතකොට මම ඕන නිකන් සැපයුම් වක්‍රයක් ඇඳලා. S supply PQ. හරියා. X භාණ්ඩයේ සැපයුම් කරන ප්‍රමාණය වැඩි වීමට පහ සඳහන් කවරක් හේතු වෙනවා. ඔය සැපයුම් නීතිය දන්නවද? මොකද සැපයුම් නීතිය කියන්නේ? මිලත් මේ සැපයුම් ප්‍රමාණයත් අතර තියෙන අනුලෝම සම්බන්ධය. හරි ඒ කියන්නේ මේකයි.
දැන් ඔයා බිස්නස් එකක් කරන මිනිස්සෙක් විදියට ඔයා කැමති මිල වැඩි භාණ්ඩ විකුණන්නද මිල අඩු භාණ්ඩ විකුණන්නද? ඔයාලට බිස්නස් එකක් තියෙන්නේ. හරි මට බිස්නස් එකක් තියෙන්නේ. මම වෙනවට. හරි? ඇයි ඒ? එතකොට අපේ ලාභ වැඩි. එතකොට ළමයි සැපයුම් නීතිය කියන්නේ මිල වැඩි වෙද්දි අරයා දිරිමත් වෙලා කැමති වෙලා ලාභ වැඩි නිසා සැපයුම් ප්‍රමාණය වැඩි කරනවා. අනුලෝම. එක ලකුණු දෙකක්. මිල අඩු වෙනවනම් මං අධෛර්යමත් වෙලා ලාභ අඩු නිසා සැපයුම් ප්‍රමාණය අඩු කරනවා. හරිද? දැන් බලන්න. පළවෙනි එක අනෙකු සැපයුම් ප්‍රමාණය. යටින් ඉරක් ගන්න සැපයුම් ප්‍රමාණය. ප්‍රමාණය කියපු හැටි වචනේ දැක්ක හැටි වල මතක් වෙන්න ඕනේ කරුණු දෙකක්. අප්‍රමාණය කියන්නේ නිශ්චිත මිලක්. අනිත් එක තමයි මේ නිසා වක්‍ර විතැන්වීමක් වෙන්නේ නැහැ. හරි? ලක්ෂයක් උඩට හරි පල්ලෙහාට යන එක හරි විතරයි වෙන්නේ. එක වෙන එකම හේතුව සලකා බලන භාණ්ඩයේ මිල. මිල හැරන් සාධක සියල්ල නිසා වෙන්නේ වක්‍රය දකුණට හරි වමට හරි විතැන්වීමක්. මම මේක කියන මං හිතන්නේ දැන් මේ රෙකෝඩින් එක කියලා දෙන්න පස්වෙනි පාර. හරි? එතකොට පළවෙනි එක අනිකුත් කන වෙනස් තිබෙදී x භාණ්ඩයේ මිල ඉහළ යාමක්. එහෙනම් පළවෙනි එකේම උත්තරේ තියෙනවා මේ සැපයුම් ප්‍රමාණය වැඩි වෙන්නේ මේ මොකක් නිසාද? සැපයුම් ප්‍රමාණය වැඩි වෙන්නේ මිල වැඩි වීම නිසා. නම් හතට උත්තරේ 1. දෙකේ ඉන්නේ නැහැ අනුපූරක භාණ්ඩ ඒවා අන්සාධක. අන්සාධක නිසා වෙන්නේ එක්කෝ සැපයුම් වක්‍රය දකුණට විතන්න යනවා එක්කෝ වමට විතන්න යනවා. ඔය දෙකෙන් එකක්. හරි? තාක්ෂණයේ වැඩි දියුණුවක් වීම දෙන්නේ සැපයුම් වක්‍රය දකුණට විතන්න යනවා. හරි? ඊට පස්සේ සම්පත්තන මිල පහළ බැසීමක් කියන්නේ දකුණට විතන්න යනවා. ආදේශික භාණ්ඩ කියන්නේ ඒවත් වෙන සාධක. වෙනස් සාධක නිසා වෙන්නේ වක්‍ර විතන්නීමක්. සලකා බලන භාණ්ඩයේ මිල නිසා විතරයි ප්‍රමාණය ලක්ෂයක් උඩට හරි පල්ලෙහාට හරි යන්නේ. හරි? හතර උත්තර 1. 8 වෙනි MCQ එක ගන්න. තරංකාරී වෙළඳපොළ කිල්ලුම හා සැපයුම දෙකම වැඩි වුවොත් සමතුලිත වෙන ප්‍රමාණයට හරි. මම ඕගොල්ලන්ට ඕක ලේසි විදියක් කියලා දුන්නා. මම ආපහු කියලා දෙන්නම්. හරි? ගොඩක් අය රූප සටහන ඇඳලා තමයි යෝග ගන්නෙ. මම කියලා දුන්නා රූප සටහන අඳින්න නැතුව ගන්න විදියක්. හරියා? ඔන්න සමතුලිත මිලට වෙන දේ ඔන්න ප්‍රමාණයට වෙන දේ මෙහෙම ලියාගත්තා. හරි? ඊට පස්සේ මේ පැත්තේ දාන ඉල්ලුම. මේක තමයි ෂෝට් නෝට් එක මම ගිය සැරේ එකේ දුන්නා. සැපයුම්. හරියා? අපි ඉල්ලුමේදී කතා කරන්නේ මොකද්ද? ප්‍රතිලෝම සම්බන්ධය. හැබැයි අපි රූප සටහන අඳිද්දී රූප සටහන අඳින්න නැතුව ලේසියෙන් උත්තරේ ගන්නේ අපි හිතනවා ඉල්ලුමේ තියෙන මේ දෙන මාරු කරගන්න පොඩ්ඩක්. සැපයුම එක්කෙනා මේ මට දෙන්න. ඉල්ලුම එක්කෙනා කියන ඔයා මට. මගේ එක්කෙනා ඔයා ගන්න. අපි දෙන පොඩ්ඩක් ෂෙයා කරගමු කියලා. ඒකට ඉල්ලුමේ තියෙන අනුලෝම එකක් වෙනවා. මේ රූප සටහන අඳිද්දී විතරයි. මේ කොහෙවත් නීතියක් නෙමෙයි. හරි? නීතියක් නෙමෙයි. මම පොඩි ෂෝට් නෝට් එකක් කියලා දෙන්නේ රූප සටහන අඳින්න නැතුව. සමතුලිත මිල ප්‍රමාණයට මොකක්ද වෙන්නේ කියලා ඇහුවොත් ඔයාලට උත්තරේ ගන්න වෙදී. සැපයුමේ දැන් මෙතන පොඩි ෂෙයා පාරක් දාගන්න. හරි. මචං ඔයා මේක ගන්න. හරි කියන හරි මචං මම මේක ගන්න. හරි ප්‍රතිලෝම. දැන් බලන්න තමයි මේකේ වෙන්නේ අනුලෝමනය. මිල වැඩි වෙද්දී ප්‍රමාණයත් වැඩි වෙනවා. දැන් දෙන ෂෙයා කරගත්තා. රූප සටහන අඳින්න ඕන නිසා. මිල අඩු වෙද්දී ප්‍රමාණයත් අඩු වෙනවා. හරිද? සැපයුමේ ප්‍රමාණය වැඩි වෙද්දී මිල අඩු වෙනවා. ප්‍රතිලෝම සම්බන්ධය. ඊට පස්සේ ප්‍රමාණය අඩු වෙද්දී මිල වැඩි වෙනවා. ඔක තමයි ෂෝට් නෝට් එක. මේක ගහ ගන්නකො මම කියලා දෙන්නම් අඳින විදිය. එකක් ඇඳලා පස්සේ වලට තේරෙයි. හරි? හරි. ඊට පස්සේ වීඩියෝ එක ස්ටොප් කරලා බලා ගන්න. හරිනේ? හරි. ඊට පස්සේ ළමයි ඔන්න මම ෂෝට් නෝට් එක ගැහුවා. දැන් බලන්න අපේ ප්‍රශ්නේ. ඔන්න මම ආපහු ලියනවා. සමතුලිත මිලට සමතුලිත ප්‍රමාණයට වෙන දේ. ඉල්ලුම සැපයුම. හරියට. මොකද්ද මේක කියන්නේ? ඉල්ලුමයි සැපයුමයි දෙකම එකපාර වැඩි වෙනවලු. හරි. එහෙනම් මොකද වෙන්නේ? ඉල්ලුම වැඩි වෙද්දී ප්‍රමාණය මොකද වෙන්නේ? වැඩි වෙනවා. සැපයුම. මේ සැපයුමේදී ළමයි හැමතිස්සෙම සැපයුම වැඩි වෙනවා කියන්නේ ප්‍රමාණය පැත්තෙන්. හොඳේ? ප්‍රමාණය වැඩි වෙනවලු. හරි? සැපයුම වැඩි වෙනවා කියන්නේ ප්‍රමාණය වැඩි වෙනවා. එහෙනම් මිල මොකද වෙන්නේ? අර දැන් ෂෙයා කරගත්ත මිල අඩු වෙනවා. රූප සටහන අඳින්න නැතුව මං කියන්නම් ඕක වෙන දේ. සමතුලිත මිල අවිනිශ්චිතයි. රබර් පටියක් කරාම එහෙම දෙපැත්තට සමාන වේගකින් යද්දොත් දෙන්න නොවෙනස් තියෙනවා. හිතන්න කඹ අදිනවා කියලා. කඹ අදිද්දී දෙපැත්තෙම කඹවල ජවය සමානයි නම් ඒක මෙහෙම නොවෙනස් තියෙනවා. හරි? ඒ වගේ. හරි? ජවය අසමානයි නම් වැඩි බර පැත්තට යනවා. හැබැයි මේකේ ජවයක් ගැන කියලා නැහැ වේගයක් පැත්ත. දැන් අපි හිතනවා හරි. සමාන වේගයක්. එහෙනම් අවිනිශ්චිතයි. මට හරියටම කියන්න බෑ මේක උඩට යනවද පල්ලෙහාට යනවද කියලා. හැබැයි ප්‍රමාණය මොකද වෙන්නේ?
සමතුලිත ප්‍රමාණය වැඩි වෙනවා. ගොඩක් අය ඔක් කරන්නේ රූප සටහන දෙන එක. හරි. මම රූප සටහන දාලා පෙන්නන්න ඕකේ වෙන දේ. හරි. මුලින් මොකක් කරන්නත් කලින් ඉල්ලුමයි සැපයුමක් රෙගොයි නෝමල් ගහගෙන ඉන්න ඕනේ. මේ මම ක්ලාස් එකේ කියලා දුන්නා ඔයගොල්ලෝ රූප සටහන අඳින්නත් කියලා දුන්නා. ඊට පස්සේ ඉල්ලුම වැඩි වෙනවානේ. ඉල්ලුම වැඩි වෙද්දී ඉල්ලුම වක්‍ර මොකද වෙන්නේ? දකුණට හිතන්නනවා. මේ ඔන්න දකුණට හිතන්න කරා. හරි? අලුත් එක්කෙනා මාක් කරන්න. සෝරි මම මේක මාක් මේ වැරදි එළියලා දෙන්නේ. මේක D මේක S. සෝරි හොඳයි. ඇටම්. එතකොට ඔන්න ඉල්ලුම වක්‍ර දකුණට හිතන්නනවා. සැපයුම වක්‍රේ. හරි සැපයුම වක්‍රේ මොකද වෙන්නේ? දකුණට හිතන්නනවා. දකුණට හිතන්නනවා. හරියම්. එතකොට මේ නිල් පාටින් තියෙන ළමයි අලුත් වක්‍ර දෙක. අලුත් වක්‍ර දෙක. අලුත් වක්‍ර දෙක කැපෙන්නේ කොහෙන්ද මේ බලන්න. මෙතනින්. බලන්න. ඕකෙන් කඩියක් ගහලා. මේ බලන්න. මිල නොවිනිශ්චිතයි. දැන් ඔයාලගේ ලස්සන රූප සටහනක් එයි. හරි? හරි. එතකොට බලන්න මේ රූප සටහන අනුව මිල නොවිනිශ්චිතයි. මිල නිවිශ්චිතයි. මිල අවිනිශ්චිතයි. මිල එකම සමානයි. හැබැයි ප්‍රමාණය මේ මෙතනට වඩා මෙතන ප්‍රමාණය වැඩි. මෙතන 50යි නම් මෙතන 100යි. මම රූප සටහන අඳින්න නැතුව කිව්වා මිල අවිනිශ්චිත. මේ මිල වෙනස් වෙලා නැහැ. හැබැයි ප්‍රමාණය වැඩි වෙලා. හරි? මම ඔක් කියලා දුන්නා. අපිට කලින් උත්තර හම්බුණා. එතකොට උත්තරේ එන්න ඕනේ. උත්තරේ එන්න ඕනේ පළවෙනි එක බලන්න. නිශ්චිතව මිල ඉහළ යනවලු නෑ. මිල ඉහළ යන්නේ නැහැ. දෙවෙනි එක නිශ්චිත වශයෙන්ම ප්‍රමාණ ඉහළ යනවා. ප්‍රමාණ ඉහළ යනවා තමයි. මිල ඉහළ නැගීමට හෝ පහළ බැසීමට හෝ නොවෙනස්ව තිබීමට පුළුවන්. අටට උත්තරේ 2. අවිනිශ්චිතයි. අටට උත්තරේ 2 මාක් කරගන්න. තුන්වෙනි එකෙන් නැත්තේ නිශ්චිතව ප්‍රමාණය පහළ ගියේ නැහැ. ප්‍රමාණය ඉහළ ගියේ. හරි? තේරෙනවනේ මම ආන්සර් කිව්වේ 9 ගන්න. 9. එක්තරා පාරිභෝගිකයෙක්ගේ ඉල්ලුම් ශීතය දීලා තියෙනවා 500 රින 5යි p. 5යි p. රුපියල් 20ත් 30ත් අතර පරාසයේදී ශාපනම්‍යතාවය කියලා ඔගේ දීලාම තියෙනවා. හිතන්න ඔයාට ඔගේ ශාපනම්‍යතාවය නෙමෙයි කියලා ගානේ දීලා නැහැ කියලා. මොන ක්‍රමයේද කියලා. එතකොට හොයාගන්න ඉදී මොකද්ද? මිල පරාසයන් ලක්ෂයන් දෙකක් හැමතිස්සෙම අහනවා නම් අපි ශාපනම්‍යතාව සූත්‍රය තමයි යූස් කරන්නේ. 1 ලක්ෂයක් අහනවා නම් අපි ලක්ෂණම්‍යතාව සූත්‍රය තමයි යූස් කරන්නේ. හරි? දැන් මම ඔයගොල්ලන්ට උගන්වන්නේ ඔයගොල්ලෝ හොඳට පාඩම් කරලා මේ පේපර්ස් කරලා එහෙම ඉන්න ළමෙක් විදියට. ඒ නිසා මම ලක්ෂණම්‍යතාවය කියන්නේ මොකද්ද? ශාපනම්‍යතාවය කියන්නේ මොකද්ද කියලා අපව මුලින් නම් කියලා දෙන්නේ නැහැ. මම YouTube එකේ වීඩියෝ එකක දාලා දෙන නම්‍යතාවය කොටස කියලා. හරි? හරි. ශාපනම්‍යතාව සූත්‍රය ලියන්න මොකක්ද සූත්‍රය? ඩෙල්ටා QD ඉරයට ඩෙල්ටා P වැඩි කරන P1 P2 Q1 Q2 ශාපනම්‍යතාව කියන්නේ මිල පරාසයන් දෙකක්. හරි? අපේ මිල වෙනස ප්‍රමාණ වෙනස දන්නේ නැහනේ. හැබැයි මේකෙන් මොකද්ද බෑවුම. බෑවුම. ඉතින් ශීතයේ මේ බෑවුම කියන්නේ මේ පහ. නිසා මේක වෙනස ආය අමුතුවෙන් හොයන්න ඕනේ නැහැ. මේකට 5 කියලා දාගන්න. මිල පරාසයන් දෙක 20යි 30 එකතු කරාම 50යි. ඊට ඉල්ලුම් ප්‍රමාණය හොයාගන්න ඕනේ. ඊයෝඩේ ශීතයට ආදේශ කරන්න 20. උඩින් හදන්නම්. 500 රින 5යි පේන්නේ. 5ට ආදේශ කරන්න 20. 5 වරක් 2 10යි 100යි. 500න් 100 ගියම් 400යි. මිල 20 දී 400යි ප්‍රමාණය. මිල 30 දී මෙතන 400යි. මිල 30 දී එක බලන්න 30 ආදේශ කරන්න. 3 වරක් 5 15යි 150යි. මෙතන කීයද? 350යි නේ. හරිනේ? ඊට පස්සේ ගන්න තියෙන්නේ 5 වරක් 5 250යි. 250 බෙදන්න තියෙන්නේ 400යි 300 කියන්නේ 750යි. කීයද 0.3යි 3ක් එනවනේ. බෙදද්දී හරි පුළුවන් නේ මම ඕක මේ 0.3යි කිව්ව කොහමද 25ව 2ක් 50යි 25ව 3ක් 75යි හැබැයි මේක යටපදේ ලොකු නිසා අනිවාර්යෙන් 0.0 ගානක උත්තරයක් තමයි එන්නේ මැත්ස් ඉර උඩ සංඛ්‍යාවට වඩා ඉර යට සංඛ්‍යාව ලොකුයි නම් 0.0 ගානක උත්තරයක් තමයි එන්නේ එතකොට උත්තරේ එනවා 9ට උත්තරේ 2 ඒක ලේසි හොඳේ 10 10 බලන්න 10 තේරෙන්නේ නැතුව ඇති ගොඩක් අයට 10 බලන්න ළමයි 10 තියෙනවා කිසියම් රටක ජාතික ආපදාවක් තියෙනවලු. පිට ඒවා දාලා නැහැ. ඔය වගේ දේවල් දෙනවා ඔබ ගවන්න. හරි? හරි. ඊට පස්සේ
එළවලු ගොවීහු තම ත්‍යාගශීලීත්වය පෙන්වුම් කරමින් පාරිභෝගිකයට අවශ්‍ය තරම් එළවලු සමතුලිත වෙළඳපොළෙන් මිලෙන් හරි අඩකට මේක ළමයි සාමාන්‍යයෙන් ඔය තුන්වෙනි පාඩමේ කොටස. කමන්නේ මට හරියටම තුන්වෙනි පාඩම කියලා කියන්න බෑනේ. හැබැයි මේක තුන්වෙනි පාඩමේ අදාළ එකක්. හරි කමන්නේ. ඔය කියලා දෙන්න. 10 වෙනි එක බලන්න. ඔන්න සමතුලිත මිලයි ප්‍රමාණිකුයි තියෙනවලු. හැබැයි අගයක් දීලා නැහැ. SD. අපි හිතමු නිකන් අගයක් දාගමු 100යි කියලා. කොහොමද දීලා නැත්නම් අගයක් දාගන්න. ප්‍රමාණය 10යි. කැමති එක. හරියට. දැන් මොකද කියන්නේ? ආපදාවක් තියෙන නිසා ත්‍යාගශීලීත්වය පෙන්වන්න කරන්න මේ මිලෙන් හරියටක් 100න් හරියට කීයද 50යි. 50 කියන්නේ මේ වගේ අවස්ථාවක්. හරි තුන්වෙනි පාඩම උපරිම මිල බලපුවයි දන්නවා. දැන් ඔයගොල්ලෝ මොනවාරි මතක් කරලා ඇති. හරි මේක තුන්වෙනි පාඩමට අදාළ දෙයක් තමයි මම දැන් කියලා දෙන්නම්. හරියට. එතකොට හරි අඩකට අලෙවි කිරීමට තීරණය කරයි. මේ ක්‍රියාවේ ප්‍රතිඵලයක් ලෙස. හරියට. එතකොට මේක තුන්වෙනි පාඩමේ කැලලක් වුණාට මේකේ දෙවෙනි පාඩමේ තියරි එකක් තියෙන්නේ. මොකද්ද තියරි එක? ඔයාලා ඉගෙන ගන්නකොට මතකද සමතුලිතයක කොන්දේසි අපි ඉගෙන ගත්තා. බලන්න නෝට් එක. දැන් පාඩම් කරලා දෙන්න ඕනේ හැමෝම හොඳයි. පාඩම් කරලා තියෙනවා. පාඩම් කරලා නැති අය බලන්න. සමතුලිතයක කොන්දේසි නෝට් එක. මොනවද කොන්දේසි අපි ඉගෙන ගත්ත මොනවද? QD සමානයි QS වෙන්න ඕනේ. ඊට පස්සේ ඉල්ලුම් මිල සමාන වෙන්න ඕනේ සැපයුම් මිලට. ඊට පස්සේ අපි කතා කරා අදි ඉල්ලුම සාදි සැපයුම ශූන්‍යයි වෙන්න ඕනේ කියලා. බිඳුවයි. ඊට පස්සේ අපි කතා කරා අදි ඉල්ලුම් මිල සහ අදි සැපයුම් මිල ශූන්‍ය වෙන්න ඕනේ. බිඳුව වෙන්න ඕනේ කියලා. හරි? තව කොන්දේසියක් මම කියලා දුන්නා මොනවද? ඔතනදී තමයි ළමයි මේ සමතුලිතයේදී තමයි හැමතිස්සෙම සම්පත් බෙදා වෙන් කිරීමේ කාර්යක්ෂමතාව ඉෂ්ට වෙන්නේ. සබේ. පළවෙනි පාඩම ඉගෙන ගත්තා නම් ඔයා දැන් දන්නවා මොකද්ද සම්පත් බෙදා වෙන් කිරීමේ කාර්යක්ෂමතාවය කියන්නේ කියලා. හරි? මොකද්ද සබේ කියන්නේ? MC MBට සමාන වෙන අවස්ථාව. ආන්තික පිරිවැය ආන්තික ප්‍රතිලාභයට සමාන වෙන අවස්ථාව. මේ ඉල්ලුම් වක්‍රයෙන් පෙන්නන්නේ MB ආන්තික ප්‍රතිලාභය marginal benefit. සැපයුම් වක්‍රයෙන් පෙන්නන්නේ marginal cost එක නිෂ්පාදකයන් පිරිවැයකට. හරි? මේ MC MB සමාන වෙන එකම අවස්ථාව තමයි ළමයි මේ සමතුලිතය. මෙතන තමයි සම්පත් බෙදීම කාර්යක්ෂම වෙන්නේ. තව එකක් මම කියලා දෙන්නම්. ආර්ථික අතිරික්තය. ආර්ථික අතිරික්තය උපරිම වෙන්නේ මෙතනදී. හරි? හරිද? මේ හැර මිල අඩු කරත් මිල වැඩි කරත් මොනා කරත් උතන හිමිව සුබ සාධනයක් හටගෙන ආර්ථික අතිරික්තය අඩුවීමක් තමයි වෙන්නේ. මොකද ආර්ථික අතිරික්තය උපරිම වෙන තැන තමයි MCMB සමාන වෙන සමතුලිත අවස්ථාව. කොන්දේසි වලදී මම කියලා දුන්නා. හරි? එහෙනම් සමතුලිතයේදී විතරයි ළමයි ආර්ථික අතිරික්තය උපරිම වෙන්නේ. හරිද? එතකොට බලන්න ඔයගේ ප්‍රශ්නේ මිල අඩක් හරි. දැන් MCMB සමාන වෙනවද අඩක් කරාම මේ MC සැපයුම් වක්‍රයෙන් පෙන්නන්නේ MC ඉල්ලුම් වක්‍රයෙන් පෙන්නන්නේ MB සමාන වෙලාද නෑ MC MB සමාන වෙන්නේ නැති හැමතැනම සම්පත් බෙදීම කාර්යක්ෂමයි එහෙනම් මොකක්ද උත්තරේ ආර්ථික අතිරික්තය 15 වැටෙනවා 18 උත්තරේ 1 මෙයා උඩින් දැම්මත් ඕකම තමයි වෙන්නේ සමාන වෙන්නේ නැති වුණා මෙයා උඩින් මිල ලකුණු කරා MC MB සමාන වෙන්නේ නැතුව ආර්ථික අතිරික්තය 15 වැටෙනවා හරි ආර්ථික අතිරික්තය ඉහළ නගින්නේ නැහැ කොහෙලාකවත් ආර්ථික අතිරික්තය නොවෙනස්ව තියෙන්නේ නැහැ. පාරිභෝගික අතිරික්තය 15 වැටේලු. නෑනේ. මිල අඩු කිරීමේ වාසිය යන්නේ පාරිභෝගිකයට. පාරිභෝගික වාසිය මේ දැන් උතන තිබ්බොත් පාරිභෝගික අතිරික්තය ඉහළ නැගී කියලා ඒක හරියි. අපි දෙන 15 වැටේ කියලා. 100ක 50 කරාට පස්සේ කාටද බං වාසිය? පාරිභෝගිකයට. පාරිභෝගිකගේ වාසිය වැඩි වෙනවා. පාරිභෝගික අතිරික්තය වැඩිවීමකුයි වෙන්නේ. ඒක ගන්න බෑ. නිෂ්පාදන අතිරික්තය ඉහළ යාමක් නෙමෙයි. මිල අඩු කරාට පස්සේ වාසිය පාරිභෝගිකයට. නිෂ්පාදකයා අදායිමත් වෙනවා. නිෂ්පාදකයාගේ වාසිය පහළ යාමක් තමයි වෙන්නේ. ඉහළ නගින්නේ නැහැ. හරි? එහෙනම් 18ට උත්තරේ 1 ආර්ථික අතිරික්තය 15 වැටේ. 11 වෙනි එක ගන්න අවසාන දෙවෙනි පාඩමේ ප්‍රශ්නේ. මේ ඔක්කොම හරි කියන්නේ හොඳයි ඉතින්. හරි? 11 වෙනි එක දැන් මම අද ගෙවල් වලට කෝල් කරා හැමෝගෙම. හරි? සමහර අය ෆෝන් ආන්සර් කරේ නැහැ. මගේ නම්බර් එක බ්ලොක් කරලා මම තියෙන්නේ. හරිද? ගෙවල් වලින්. අය කරන්න ඔයගොල්ලෝ වැඩ කරන්න රෙකෝඩින් බලන්න නැහැ කියලා මම කෝල් කරලා කියනවාද? දෙන්නේ තුන් දෙනෙක්ට ගත්ත මං හිතන්නේ. හරි 11 වෙනි එක බලන්න. මිල වෙනස් වීමක ආදායම් ප්‍රතිපාක ඍණාගයක් ගෙනවොත් ආදේශන ප්‍රතිපාකේ හරි. ආදේශන ආදාය. මං කියලා දුන්නා. හරි? ෂෝට් නෝට් එකක් කියලා දුන්නා. මොකද්ද ෂෝට් නෝට් එක?
සාමාන්‍ය ආදේශන ආදායම් මිල ප්‍රතිපාක පේනව නේද? හරි? සාමාන්‍ය භාණ්ඩයක් නම් බාල නම් ගිෆන් නම් ආදේශන නම් තුනම ඉල්ලුම් නීතියට අනුකූලයි. ළමයි මේ හරි ලකුණේ තේරුම ඉල්ලුම් නීතියට අනුකූලයි කියන එක. හරි? ආදායම්. සාමාන්‍ය භාණ්ඩයක් නම් ඉල්ලුම් නීතියට අනුකූලයි. මේ දෙකම අනුකූල නැහැ. අවසාන වශයෙන් මේක මම මේ කියලා දෙන 155 වෙනි පාර නිසා මෙහෙම යන්නේ. මිල ප්‍රතිපාක සාමාන්‍ය භාණ්ඩයක ඉල්ලුම් නීතියට අනුකූල වෙන අවසානයේ බාලවල නම් එකත් අනුකූල වෙනවා ගිෆන් වල අනුකූල වෙන්නේ නැහැ. හරි. දැන් එන්නකෝ මේ මොකද්ද හරි වැරදි ලකුණු කියලා. හරි ලකුණේ තේරුම තමයි ළම ඉල්ලුම් නීතියට අනුකූල වෙනවා. ඒ කියන්නේ මිලයි ඉල්ලුම් ප්‍රමාණය අතර තියෙන ප්‍රතිලෝම සම්බන්ධය හැදෙනවා. කියන්නේ මිල වැඩි වෙද්දී ප්‍රමාණය අඩු වෙනවා. ඒක සාමාන්‍ය වුණත් බාල වුණත් ගිෆන් වුණත් ආදේශන ප්‍රතිපාක ඉල්ලුම් නීතියට තුනටම අනුකූලයි. ආදායම් වල ඉල්ලුම් නීතියට අනුකූල වෙන්නේ මේ සාමාන්‍යක විතරයි. අනිත් දෙකම පටහැනි. පටහැනි කියන්නේ ප්‍රතිලෝම සම්බන්ධයි. මොකක් අතරද? මිල ඉල්ලුම් ප්‍රමාණය අතර. එක මල්ලි කෙනෙක් මගෙන් ඇහුවා ඔකෙදි ඇයි අක්කේ මේ ඍණ ආදායම් ප්‍රතිපාක කියන්නේ කියලා එහෙනම් මෙතනට. ඇයි මෙතනට ඍණ කියන්නේ කියලා. දැන් මෙතන ධන සම්බන්ධයක් නේ තියෙන්නේ මිල ඉල්ලුම් ප්‍රමාණය අතර. ඇයි ඍණ ආදායම් ප්‍රතිපාක කියලා කියන්නේ? සාමාන්‍ය බාල ගිෆන් වල. හේතුව මොකක්ද දන්නවද? ඔයාලට මතකද බාලවල නිර්වචනේ? මූර්ත ආදායම හා ඉල්ලුම් ප්‍රමාණය අතර තියෙන ප්‍රතිලෝම සම්බන්ධය. බොරු නම් පෙළලා බලන්න බාල භාණ්ඩයක නිර්වචනය. බලගෙන නෝට් එක ඇති. මොකද්ද තියෙන්නේ? මිල ඉල්ලුම් ප්‍රමාණය මේක කළාද? කම්පෙයාර් කළාද? නැහැ. මූර්ත ආදායම ඉල්ලුම් ප්‍රමාණය කම්පෙයාර් කරලා තියෙන්නේ. මොන අතර තියෙන්නේ සම්බන්ධය? ප්‍රතිලෝම සම්බන්ධය. ඒකට ඔය ඍණ ලකුණේ තේරුම තමයි මිල ඉල්ලුම් ප්‍රමාණය ගැන නෙමෙයි කියන්නේ. මූර්ත ආදායම ඉල්ලුම් ප්‍රමාණය ගැන. හරි. ඒක නිසා උතන ඍණ ආදායම් ප්‍රතිපාක කිව්වොත් හරි. හරිද? හරි. එතකොට මේකෙදි කියනවා බලන්න සිංහල මෙතන තියෙන්නේ ඍණාගයක් ගනු ලැබුවත් හරි ඕකේ මෙයා ඍණ තමයි ඍණ කියන්නේ ඉල්ලුම් නීතිය නෙමෙයි මේකේ ඍණ ලකුණේ තේරුම මූර්ත ආදායම ඉල්ලුම් ප්‍රමාණය හරි බිලත් එක්ක නෙමෙයි හරිද එතකොට ආදේශන ප්‍රතිපාකයේ වඩා බලවත්ලු මෙයා බලවත්ලු හරි මෙයා බලවත්ලු ආදේශන බලවත් නම් ඒ භාණ්ඩේ මොකද්ද බාල භාණ්ඩ වර්ගයක් මම ඔක් කියලා දුන්නා හරි එනිසා මම වැඩිදුර පැහැදිලි කරන්නේ නැහැ. ආදේශන බලවත් නම් බාල. හැබැයි බලන්න ඔයා කියවන ප්‍රශ්න නිසා ඔක දන්න වුණත් වැරදිලා ඇති. ඕකේ. ආදේශන ප්‍රතිවිපාකයට වඩා කියලා ගිෆන් ගත්ත අය බලන්න. එහෙම ඉන්නවද බලන්න. ඕකේ නැති ට අකුරක්. අර ආදේශන ප්‍රතිවිපාකයේ තැන ට අකුරක් නැහැ. ට අකුරක් ඔළුවෙන් හිතාගෙන ගිෆන් කියලා උත්තරේ ගත්තා ඉන්නවද බලන්න. මොකද ගිෆන් වල ආදායම් බලවත්. ඔතනට අකුරක් ඔළුවෙන් හිතාගත්තා නම් ඔයාලට එන්නේ ගිෆන් කියලා උත්තරයක්. හරි. ඉතින් සිංහල හැමතිස්සෙම හොඳට කියවන්න. එතකොට 11ට උත්තරේ ආදේශන බලවත් වෙන්නේ ළමයි. බාලවල 11ට උත්තරේ 4. හරි. ඒව ලේසි. ඊළඟට ගන්න සෙකන්ඩ් පාර්ට් එක. සෙකන්ඩ් පාර්ට් එක විනාඩිය දෙන්න ටක් ගාලා හදාගන්න. හරිද? හරි. සෙකන්ඩ් පාර්ට් එකේ බලන්න පළවෙනි ප්‍රශ්නේ. ඉල්ලුම සහ ඉල්ලුම් ප්‍රමාණය අතර වෙනස ලකුණු 4යි. හරි මම මේ ටික මකනවා. අපි ඉස්සෙල්ලා කතා කරා ඉල්ලුම හා ඉල්ලුම් ප්‍රමාණය අතර වෙනස. දැන් ඔයා මට කියලා දෙන්න පුළුවන් මට්ටමක ඉන්න ඉල්ලුම හා ඉල්ලුම් ප්‍රමාණය. අපිට අවුරුදු ගණනාවක හම්බුණා. හරි ඔය ලේසි සරල ප්‍රශ්න. හරි ලකුණු 4කට තමයි වෙනසක් අහද්දි මම කියලා දීලා තියෙනවා ඔයාලා මේ දෙපැත්තට බෙදා ගන්න. එතකොට පේපරේ බලන එක්කෙනාට මාර ක්ලියර්. ඔයාලට මේ ආන්සර්ස් මේ ලකුණු දෙද්දි මාර ක්ලියර්. වෙනසක් අහද්දි දෙපැත්තට බෙදාගෙන මුලින්ම නිර්වචනයෙන් පටන් ගන්න. ඉල්ලුම් ප්‍රමාණය නිර්වචනය මොකද්ද? යම් නිශ්චිත අවස්ථාවක අංශාධක ස්ථාවරව තිබියදී කිසියම් භාණ්ඩයක් සඳහා පැවතිය හැකි
තනි නිශ්චිත මිලකදී යම් නිශ්චිත අවස්ථාවක අංශාදක ස්ථාවරව තිබෙද්දී තනි නිශ්චිත මිලකදී පාරිභෝගිකයන් විසින් මිලදී ගැනීමට කැමැති හැකියාවද සූදානම් වේද ප්‍රමාණය. අර විවිධ මිල ගණන් ඉල්ලුම නිර්වචනයම තමයි විවිධ මිල ගණන් වෙනුවට අර තනි නිශ්චිත මිලකදී කියන වචනය අලුතෙන් ඇඩ් කරනවා. අර විවිධ මිල ගණන් එක කපලා. ඉල්ලුම නිර්වචනව දාන්න පොඩි ළමයින්ටත් ඇහුවොත් කියයි. මොකද යම් නිශ්චිත අවස්ථාවක අංශාදක ස්ථාවරව තිබෙද්දී වෙළඳ පොලේ පවතින විවිධ මිල ගණන් යටතේ විවිධ මිල ගණන් යටතේ පාරිභෝගිකයන් විසින් මිලදී ගැනීමට කැමැති හැකියාවද සූදානම් විවිධ ප්‍රමාණ. හරි? මම මෙහෙම ලියුවට ඔය සම්පූර්ණ නිර්වචනය ලියලා තියෙනවා නේද දෙපැත්තෙම. තනි නිශ්චිත මිල විවිධ මිල ගණන්. හරි? ඒක නිර්වචනයට ඔයාලට ලකුණු මම දෙනවා එකක්. එක දෙනවා. හරියා. ඊළඟට නැත්නම් භාගේ දාගන්න. භාගේ. හරි? ඊළඟට ඉල්ලුම් ප්‍රමාණය දැන් මොන වෙනසක් අම්පයා කරමු ළමයි. හරිද? ඉල්ලුම් ප්‍රමාණය දැන් අපි නිර්වචනය ලියුවා තමයි. හරි. යනු කියලා නිර්වචනය ලියුවා. ඊට පස්සේ ලියන්න නිශ්චිත මිලක්. නිශ්චිත මිලකදී කියලා දාන්න. මේ පැත්තේ දාන්න විවිධ මිල ගණන් වලදී. නිශ්චිත මිලකදී පාරිභෝගිකයන්ගේ හැසිරීම අධ්‍යයනය කෙරේ කියලා දාන්න. මේකෙත් දාන්න විවිධ මිල ගණන් වලදී පාරිභෝගිකයන්ගේ හැසිරීම අධ්‍යයනය කෙරේ කියලා. ඊළඟට ඇඳලා පෙන්නන්න. ඉල්ලුම් ප්‍රමාණය කියන්නේ මෙන්න මේක. හරි? මේ වගේ තනි නිශ්චිත මිල. ඔන්න ඒ ලක්ෂය. මේක තමයි ඉල්ලුම් ප්‍රමාණය කියන්නේ. ඊට පස්සේ ඉල්ලුම් ප්‍රමාණය වෙනස් වෙන ආකාර දෙකක් තියෙනවා. එක්ක මේ ලක්ෂයක් උඩට යන්න පුළුවන් අපි ඒකට කියනවා ඉල්ලුම් සංකෝචනය කියලා. මේ උඩට යන්න මේ වෙන්නේ ප්‍රමාණය අඩු වෙන එක. ඒ නිසා තමයි සංකෝචනය කියන්නේ. යටට යන එක ලක්ෂය කියන ඉල්ලුම් ප්‍රසාරණය කියලා. ඔය වගේ රූප සටහනක් ඇඳලා තනි නිශ්චිත මිල ඔක උඩ පහළ යන්න පුළුවන්. ඒකට කියන නම් දෙක ඔය වගේ ඇඳලා පෙන්නන්න. හරි? එතකොට ඒකට ඉතුරු ලකුණු ටික හම්බ වෙනවා. ඊළඟට ඉල්ලුම කියන්නේ සමස්ත ඉල්ලුම් අක්‍රයක් ඇඳලා මෙතන A ලක්ෂය, මෙතන B ලක්ෂය, මෙතන C ලක්ෂය, මේ සමස්ත ලක්ෂයන්, සමස්ත මිල ගණන් මේ සම්පූර්ණ වක්‍රයටම ඉල්ලුම කියනවා කියලා ඇඳලා පෙන්නන්න. හරිද? හරි. ඒකට කොහොමද තමයි ලකුණු හම්බෙන්නේ නිර්වචන අනිවාර්යෙන් ලියන්න රූප සටහන ඇඳලා පෙන්නන්න. ඊට පස්සේ ඔයාලා යට ලියන්න ඉල්ලුම වෙනස් වෙන ආකාර දෙකක් තියෙනවා. ඉල්ලුම අක්‍රයක් දක්වන්න ටිකක් පුළුවන්, වමට ටිකක් පුළුවන් ඕවා. අදා මෙහෙම කල්ලියන්. ඉල්ලුම් ප්‍රමාණය වෙනස් වෙන එකම හේතුව සලකා බලන භාණ්ඩයේ මිල. සලකා බලන භාණ්ඩයේ මිල නිසා ඉල්ලුම් ප්‍රමාණය වෙනස් වේ. ඉල්ලුම පැත්තට යන්න මිල හැර අංශාදක. සලකා බලන භාණ්ඩයේ මිල හැර අංශාදක ටික පාරිභෝගික ආදායම රුචිය අනාගත අපේක්ෂා. අන්න ඒවා නිසා ඉල්ලුම වෙනස් වේ. හරි? ඕවා ඔක්කොම ටික දෙනවා කියන්නේ ඔයාලට ලකුණු 4 ඔය ලකුණු කපන්න බෑ. හැබැයි හිතන්න ඔයගේ නිර්වචන දෙක විතරක් ලියලා එනවා. ඒ හිතන ඕනවට එපාට පේපර් එක කරන ළමෙක් කියලා. එහෙම කරන්න එපා. හරි? දෙවෙනි ප්‍රශ්නේ. ආදායම් ඉල්ලුම් නම් මෙතන සංකල්පය යොදාගෙන සාමාන්‍ය බාල සුඛෝභෝගී බාණ්ඩ නිර්වචනය කරන්නලු. හරිම ලේසි. හරි? මුලින්ම මොහොම එකක් කැහුවට පස්සේ ලකුණු 3යිනේ. හරි? ලකුණු 3ට ඔය මුලින්ම ලියන ළමයි අහලා නැහැ තමයි. ඔය මුලින්ම ලියන ආදායම් ඉල්ලුම් නම් මෙතන නිර්වචනය. හරි අපිට දැන් සෑහෙන තැනකදී හම්බුන ආදායම් ඉල්ලුම් නම් මෙතාවේ. මේ සැරේ පොඩ හරස් එහෙම බලා ගන්න. හරස් නම් මෙතාව. හරි? ආදායම් ඉල්ලුම් නම් මෙතාව කියන්නේ මොකද්ද? පාරිභෝගිකයාගේ ආදායමේ සිදුවන ප්‍රතිශතාත්මක වෙනසට ඉල්ලුම් ප්‍රමාණය දක්වන සංවේදීතාවය. ලියා ගන්න ආදායම් ඉල්ලුම් නම් මෙතන නිර්වචනයේ තියෙනවා නම් එක ලකුණක් දාගන්න. නිර්වචනය තමයි ආදායමේ සිදුවන ප්‍රතිශතාත්මක වෙනසට percentage mark එක ප්‍රතිශතාත්මක වෙනසට ඉල්ලුම් ප්‍රමාණය සිදුවන ප්‍රතිශතාත්මක වෙනස මැන දැක්වීමයි. ආදායම් ඉල්ලුම් නම් මෙතන කියන්නේ පාරිභෝගිකගේ ආදායමේ සිදුවන ප්‍රතිශතාත්මක වෙනසට ඉල්ලුම් ප්‍රමාණයේ සිදුවන ප්‍රතිශතාත්මක වෙනස මැන දැක්වීමයි. අපි කොහොමද ඒක ගන්න කරේ? ඩෙල්ටා y ඩෙල්ටා qd මේක නේද? නෝ percentage mark එක අනිවාර්යෙන් දාන්න. ප්‍රතිශතක ලකුණු අනිවාර්යෙන් ඕනේ. හරි? ඔක තමයි සූත්‍රය. ඊට පස්සේ මම ෂෝට් එකක් කියලා දුන්නා. මේ ආදායම ඉල්ලුම් නම් මෙතාවේ ධන වෙන්නේ. දැන් මතක් කරගන්න ආදායම් ප්‍රතිපාක තන. හරි? පාරිභෝගිකයාගේ ආදායම සහ ඉල්ලුම් ප්‍රමාණය අතර අනුලෝම සම්බන්ධයක් තියෙන සාමාන්‍ය භාණ්ඩවල. එතකොට ධන උත්තරයක්. ධන උත්තරයක් කියන්නේ කොහොමද? ඉර උඩටයි ඉර යටටයි සමාන එක වගේ උත්තර දෙකක් ආවොත්. හරි? ධන උත්තරයක් ආවොත් අපි ඒකට කියන එක සාමාන්‍ය භාණ්ඩයක්. මොන අතරද?
මොන අතරද? ධන. ආදායමයි ඉල්ලුම් ප්‍රමාණය අතර. මිල නෙමෙයි. ආදායමයි ඉල්ලුම් ප්‍රමාණය අතර අනුලෝම සම්බන්ධයක් තියෙන සාමාන්‍ය භාණ්ඩවල. එහෙනම් අපි කරා ඍණ නම් බාල. හරි? ධන වෙලා එකට වඩා වැඩි උත්තරයක් ආවොත් අපි ඒකට කියනවා සුඛෝපභෝගී භාණ්ඩයක් කියලා. ධන වෙලා එකට වඩා අඩු උත්තරයක් ආවොත් අපි ඒකට කියනවා අත්‍යවශ්‍ය භාණ්ඩයක් කියලා. නිර්වචනය කරද්දී සාමාන්‍ය භාණ්ඩයක තියෙන්න ඕනේ ආදායම් නම් මෙතන සංගුණකයේ ධන සාමාන්‍ය භාණ්ඩයක් වේ. ඉතිරි ලකුණ ඊට පස්සේ බාල භාණ්ඩවල තියෙන්න ඕනේ ආදායම් නම් මෙතන සංගුණකයේ ඍණ නම් බාල භාණ්ඩයක් වේ. ඉතිරි ලකුණ සුඛෝපභෝගී භාණ්ඩ ධන වෙලා ධන එකට වඩා වැඩි නම් සුඛෝපභෝගී භාණ්ඩයක් වේ කියලා පැහැදිලි කරලා තියන්න. හරි හරිනේ. එකට වඩා වැඩි නම් සුඛෝපභෝගී, එකට වඩා අඩු වෙනම් අත්‍යවශ්‍ය. හැබැයි මේ ඔක්කොම ධන. හරි? ඉතින් මෙතන ධන 1, මෙතන ධන 0.3 ඔය වගේ. ඊළඟ එක තුන්වෙනි පාඩමේ ප්‍රශ්නයක්. අපි තුන්වෙනි පාඩම ඒ පාර්ශ්වයේ සාකච්ඡා කරලා කරමු. 4 බලන්න සමතුලිත මිල ප්‍රමාණය සොයන්න තියෙන්නේ. ඒවනම් ලේසි අපිට අග්ගල ගන්න එක නියම කරමු. හරි ලකුණු කීයද බලන්න ලකුණු 2යි. හරි. මම කිව්වා අනිවාර්යයෙන්ම සූත්‍ර ලියන්න. QD සමානයි QS. ඔතනින් පටන් ගන්න. QD ශිතය 110 ඍණ P. තමයි මේ තනියෙන් එක්කෙනෙක් ඉන්නවා නම් ඉස්සරහින් එක තියෙනවා කියලා අමතක කරන්න එපා. නොපෙනී මෙතන එකක් තියෙනවා. 1යි P කියලා එක්කෙනෙක් ඉන්නවා. ඊට පස්සේ ඍණ 40 දන 2යි P. දැන් එන එක වගේ එක පැත්තට ගන්න. ඍණ 40 මෙහෙට ගේනවා. ධන 40 වෙනවා. මේ පැත්තේ 2යි P ඉන්නවා. මේ ඍණ P ව මෙහෙට ගෙනාවට පස්සේ ධන P වෙනවා. 110 40 150යි. 2යි P මෙතන එක්කෙනෙක් ඉන්නවා. 1යි P. නොපෙනී එකක් තියෙනවා. 3යි P. දෙපැත්තම P තනි කර ගන්න ඕන නිසා 3ෙන් බෙදනවා. P ඉතුරු වෙනවා. සමතුලිත මිල 50යි. සමතුලිත ප්‍රමාණය නම් අපි ආදේශ කරමු එකකට. අපි ආදේශ කරමු සැපයුම් වක්‍රයට. සැපයුම් වක්‍රයට ආදේශ කරත් ඉල්ලුම් වක්‍රයට ආදේශ කරත් එකම ප්‍රමාණය තමයි එන්නේ. හරි 50 ආදේශ කරන්න එක්කෝ ඔයා කැමති QD ට නම් QD ට ආදේශ කරන්න. ඔයා කැමති QS ට නම් ඔයා QS ට ආදේශ කරන්න. හරි? මම කැමති QS ට මම ආදේශ කරනවා මෙයාට 50 ඒව දෙකක්. හරි? මම යටින් මේ හරිය ලියලා පෙන්නනවා. ඍණ 40 ධන 2යිනේ. මිල ගේනවා 50 ඒව දෙකක් 100යි. 100න් ඍණ 40 ගියා කියන්නේ 60. සමතුලිත ප්‍රමාණය 60. QD වලට ආදේශ කරලා පෙන්නන්න. 110න් 50 ගියාම ඒත් 60යි උත්තරේ. හරි? ඊළඟට සමතුලිතයේදී සමස්ත ආර්ථික අතිරික්තය. මම මේකේ රූප සටහන පොඩ්ඩක් මේ අයිනෙන් ඇඳලා පෙන්නන්නම්. හරි? 110. මෙතන කීයද? මිල බින්දුවේ ඉල්ලුම් ප්‍රමාණය 110. මෙතන කැපෙන ගාන මම හොයන විදිහ කියලා දුන්නා. මොකද්ද? උඩ මේ ඉස්සරහ පදේ පස්සකින් බෙදන්න. 110කින් බෙදුවම එතනත් එන්නේ 110යි. ඍණ 40 කියන්නේ මේ ලක්ෂයෙන් යන්නේ මෙහි. මෙහින් යද්දි මෙතන කැපෙන ගාන හොයන්න මම කියලා දුන්න ලේසි විදියක් 42කින් බෙදන්න. 42කින් බෙදුවම 20යි. අපි සමතුලිත මිල හොයාගත්ත 50යි, සමතුලිත ප්‍රමාණය හොයාගත්ත 60යි. එතකොට ළමයි සමස්ත අතිරික්තය කියන්නේ සූත්‍ර ලියන්න ඕනේ. ලකුණු 4යිනේ. හරි? සූත්‍ර ලියලා තියන්න. ආර්ථික අතිරික්තය නැත්නම් සමස්ත ආර්ථික අතිරික්තය සමානයි පාරිභෝගික අතිරික්තය ප්ලස් නිෂ්පාදන අතිරික්තය. ඔයාලා හිතනවාද ඔයාලගේ ගාන හරියට හැදුවට විතරක් ඔය ලකුණු 4 හම්බ වෙනවද කියලා? නෑ. සූත්‍ර ලියන්න. පාරිභෝගික අතිරික්තය ප්ලස් නිෂ්පාදන අතිරික්තය. සූත්‍ර ලියලා පාරිභෝගික අතිරික්තය අපි ගණනය කරමු. 110යි 50යි. හරි. එන්න ගණනය කිරීම කරන්න ත්‍රිකෝණ දෙකක් තියෙනවා. ත්‍රිකෝණික වර්ගඵලයේ හිමේ සූත්‍රයේ දෙකෙන් එක වැඩි කිරීම ආධාරක වැඩි කිරීම ලම්බ උස. හරි? ඒක නෙමෙයි හරි නිර්වචනය මම ඔයාලට කියලා දුන්නා. මොකද්ද? උපරිම ඉල්ලුම් මිලෙන් අඩු කරන්න ඕනේ සමතුලිත මිල වැඩි කරනවා සමතුලිත ප්‍රමාණය බෙදනවා දෙකෙන්. ඕවා දීලා තියෙනවා. ඒකට 110න් 50 ගියාම 60යි. 60 වැඩි කරනවා 60න් 3600යි. 3600 දෙකෙන් බෙදෙනවා ත්‍රිකෝණයක් නිසා 1800යි පාරිභෝගික අතිරික්තය. ඊළඟ නිෂ්පාදන අතිරික්තය මේකේ ગેප් එක 50න් 20ක් ගියාම 30යි. 30 වැඩි කරනවා 60න් එක බෙදනවා දෙකෙන් ත්‍රිකෝණ නිසා 1800යි 900යි. ඔන්න පාරිභෝගික අතිරික්තය 1800යි නිෂ්පාදන අතිරික්තය 900යි. කොහොමද මම කරේ මේ වල වර්ගඵලය ගත්තා. මේ දෙක. දැන් ওই දෙක එකතු කරන්න. 900යි 1800 කියන්නේ 2700යි. සමස්ත ආර්ථික අතිරික්තය 2700යි. ඊට පස්සේ 60 දී මිල ඉල්ලුම් නම්‍යතාවය කියන්නේ ලක්ෂ නම්‍යතාව.
ළමයි ලකුණු 4යි. සූත්‍රය ලියන්න. ලක්ෂණ 9 සූත්‍රය. මේ පැත්තේ මම පෙන්නන්නම්. ලක්ෂණ 9 සූත්‍රය මොකද්ද? ඩෙල්ටා P ඩෙල්ටා P ඩෙල්ටා QD P QD. අමුතුවෙන් ඩෙල්ටා P මිලේ වෙනස ප්‍රමාණය හොයන්න ඕනේ නැහැ. මේකේ බෑවුම දීලා තියෙනවා. හරි? බෑවුම කීයද? බෑවුම 1යි. එක P කෙනෙක් ඉන්නේ. මම කෝ මෙතන තනි P කෙනෙක් ඉන්නවා කියලා ළමයි ඉස්සරහින් එක්කෙනෙක් ඉන්නවා. ඕනම තැනක තනියෙන් ඉංග්‍රීසි අකුරක් දැක්කොත් මතක තියාගන්න ඉස්සරහින් එක්කෙනෙක් ඉන්නවා. හරි? සමතුලිත මිල 50යි. මිල 60 දී නේ අහන්නේ. මිල 60 දී රුපියල් 60. මිල 60යි. 60 දී ප්‍රමාණය හොයන්නේ කොහොමද? 60 ආදේශ කරන්න මේකට. 110යි 60ක් ගියාම 50යි. හරි 60 ආදේශ කරන්න මේ සූත්‍රයකට. මේ QD සූත්‍රයට ආදේශ කරන්න ඕනේ. ඉල්ලු මේ නම් මෙතනනේ අහලා තියෙන්නේ. හරි? එතකොට 110න් 60ක් ගියාම 50යි. දැන් ආදේශ කරන්න. 60 බෙදන්න තියෙන්නේ කීයද? 50යි. 60 50න් බෙදුවම එන 1.2යි. හරි? එතකොට මිල නම්‍යතාවය එන්නේ 1.2යි. සූත්‍රයට එක ලකුණයි, හරි උත්තරයට එක ලකුණයි. ලකුණු දෙක සූත්‍රයට ලකුණු 2යි. උත්තරේ හදලා දෙනවා ලකුණු 2යි. ලකුණු 4 එන ඔය විදිහට. හරි? එහෙනම් 2021 ඉවරයි. අපි ළඟට 2021 හම්බෙමු.